ආයුබෝවන් ෆුඩ් බයි චී YouTube channel එකට එකතු වෙන ඔයාලව වෙනද වගේම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලා එක්ක හදන්න යන්නේ රසට ලේසියෙන්ම හදාගන්න පුළුවන් බත් එකක්. ඉතින් අපි බලමු කොහොමද මේ බත් එක හදාගන්නේ මොනවාද ඕන වෙන දේවල් කියලා. මම දැන් මුලින්ම කරන්නේ චිකන් එකට එකතු කරගන්නවා මිරිස් කුඩු, ඒ වගේම ගම් මිරිස් කුඩු, කහ කුඩු ටිකක්, කොත්තමල්ලි කුඩු, ඒ වගේම රස අනුව ලුණු ටිකක් සහ දෙහි එකතු කරගන්නවා. මේ ටික ඔක්කොම එකතු කරගෙන හොඳට කවලම් කරගන්නවා. දැන් මම පෑන් එකක් ලිපේ තියාගෙන ඒකට ඔලිව් තෙල් ටිකක් එකතු කරගන්නවා. ඔලිව් තෙල්ම වෙන්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් මේ වෙනුවට පොල් තෙල් උනත් පාවිච්චි කරන්න. ඊට පස්සේ මම මේ තෙල් ටික චුට්ටක් රත් වුණාට පස්සේ අපි කලින් හදාගනිපු චිකන් ටික එකතු කරගෙන ඒ ටික හොඳින් බැද ගන්නවා. චිකන් ටික උයාගෙන ඉවරයි. දැන් අපි බත් එක හදමු. පොට් එකකට මම එකතු කරගන්නවා ඔලිව් තෙල් ටිකක්. ඔලිව් තෙල්ම වෙන්න ඕනේ නැහැ. ඔයාලට මේ වෙනුවට පොල් තෙල්, මාගරින්, බටර් මේ ඕන දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේ තෙල් ටික චුට්ටක් රත් වුණාට පස්සේ මම මුලින්ම එකතු කරගන්නවා සොසේජස් ටිකක්. මේ සොසේජස් ටික ටිකක් බැදෙන්න දෙනවා. සොසේජස් ටික ටිකක් බැදුනට පස්සේ මම මේකට සුදු ලුණු ටිකත් එකතු කරලා ඒ සුදු ලුණු ටිකත් තත්පර කිහිපයක් බැද ගන්නවා සොසේජස් ටිකත් එක්ක. ඊට පස්සේ මම මේකට ලුණු ටිකත් එකතු කරගෙන මේ ලුණු ටිකත් ටික වෙලාවක් බැද ගන්නවා. දැන් මම තක්කාලි ඒ වගේම අමු මිරිස් ටිකත් මේ මිශ්‍රණයට එකතු කරලා මේ මිශ්‍රණය කවලම් කරමින් තවත් විනාඩියක් දෙකක් විතර මේක අඩු ගින්දරේ ලිපේ තියාගන්නවා. අපි කලින් හදාගනිපු චිකන් එක මම පොඩි කෑලි වලට කඩාගත්තා. දැන් මම මේ චිකන් ටිකත් මේ මිශ්‍රණයට එකතු කරලා මේ මිශ්‍රණයත් එක්ක හොඳින් කවලම් කරගන්නවා. දැන් මම කලින් උයාගනිපු සම්බා බත් ටිකත් මේකට එකතු කරලා මේ මිශ්‍රණයත් එක්ක හොඳට කවලම් කරගන්නවා. වෙලාවෙදි මම මේ බත් එකට සෝයා සෝස්, මිරිස් කෑලි, රස අනුව ලුණු එකතු කරලා මේ ටික ඔක්කොම හොඳට කවලම් කරගන්නවා විනාඩි 3ක් විතර.
අන්තිමටම මම මේකට කපාගනි පුළුණු කර ටිකත් එකතු කරලා මේ බත් එකත් එක්ක හොඳින් කවලම් කරගන්නවා. මේ විදියට තමයි මම අද මේ බත් එක රසට ලේසියෙන් ඉක්මනින් හදාගත්තේ. ඉතින් ඔයාලත් ගෙදරදී මේ වගේ බත් එකක් හදලා බලන්න කොහොමද රස කියලා. ආයෙත් දවසක තවත් මේ වගේ රසවත් රෙසිපි එකක් කරන්න එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.